දෙදස් විසි අතර ඒලවල් පේපර් එකේ තුන්වෙනි ප්‍රශ්නය. ඒ කියන්නේ වෙළඳ පොළට රජයේ මැදිහත්වීම කියන පාඩමින් අහන ප්‍රශ්නය. 24 පේපර් එකේ ඇවිල්ලා තියෙනවා තුනේ එක කොටස. මම ස්ක්‍රීන් එකට දාන්නම් බලන්නකෝ පොඩ්ඩක් ඒක. මම ඔයාලට මේ පේපර් එකයි මාකින් ස්කීම් එකයි එවලා තියෙන්නේ. රෝම ඉලක්කම් එකේ අහලා තියෙනවා ඔයාට පේනවා විශේෂිත බද්දක් සහ වටිනාකම බද්දක් අතර වෙනස. විශේෂිත බදු වලට අපි කියනවා ඒකක බදු කියලා. අපි සිලබස් එකේ තියෙන්නේ විශේෂිත බදු තමයි කතා කරන්නේ. එතකොට භාණ්ඩ ඒකකයක් මත නිශ්චිත මුදලක් බද්දක් ලෙස අය කරනවා නම් ඒක තමයි විශේෂිත බද්දක් කියන්නේ. උදාහරණයක් විදිහට සෑම සීනි කිලෝයකින්ම රුපියල් 20ක් බදු ලෙස රජය අය කරනවා. නිශ්චිත මුදලක් අන්නේ විදිහට 20ක් 10ක් 15ක් ඒ වගේ. ඊට පස්සේ වටිනාකම බද්ද හෙවත් ප්‍රතිශත බද්ද කියන්නේ භාණ්ඩයේ මිලෙන් කිසියම් ප්‍රතිශතයක් ලෙස බද්දක් අය කරනවා. සීනි කිලෝ එකක මිලෙන් 5% රජය බදු ලෙස අය කරනවා. ඔය වැට් එක එහෙම එකතු කළාගේ මත බද්ද එහෙම වටිනාකම මත බද්දකට උදාහරණයක්. හරිනේ. එතකොට මේ දෙක පැහැදිලි කරාම තමයි ඔය ලකුණු දෙක ලැබෙන්නේ. හරිද? ඒක බොහොම සරල ප්‍රශ්නයක්. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නය අහලා තියෙනවා නිදහස් වෙළඳ පොලක් තුල සහනාධාරයක් ලබා දීම සහ බද්දක් පැනවීම නිසා ඇතිවන සුබ සාධන අහිමිවීම ඩෙඩ් ක්‍රේඩ් ලොස් එක රූප සටහන් යොදාගෙන පැහැදිලි කරන්න. හරි. බලමු අපි ඒක. සහනාධාරය නිසායි බදු නිසායි ඇතිවන අහිමිවන සුබ සාධනය. රෝම ඉලක්කම් 2. එතකොට ඒකේ අපි බලමුකෝ රූප සටහන්. හරි. කොහොම සමතුලිත තියෙනකොට සහනාධාරයක් දුන්නට පස්සේ සැපියුම් වක්‍රය දකුණට විතැන්වෙනවා. එතකොට ප්‍රමාණය වැඩි වෙනවා, මිල අඩු වෙනවා. ඕක නෙවෙයි. හරි. ඊට පස්සේ තව දෙයක් තියෙනවා. මේ කලින් මිලට වඩා දැන් මිල අඩුයිනේ. මේ අඩු වෙච්ච ටික තමයි පාරිභෝගිකයා ලබන වාසිය. හරිද? මේ භාණ්ඩේ විකුණ P2 කියන මිලට වික්කට තව සහනාධාරයක් ආණ්ඩුවෙන් දෙන නිසා නිෂ්පාදකයාගේ අතට ලැබෙන මිල මීට වඩා වැඩි. මේ මිල අපි හොයන්නේ මේ අලුත් ප්‍රමාණය දිගේ උඩට යනවා. පරණ වක්‍රය වැදෙන තැන තියෙන මිල P3. කියන්නේ P3 තමයි නිෂ්පාදකයට හම්බෙන අලුත් මිල. ඒකට යාට කලින් මිලට වඩා වැඩිපුර හම්බ වෙනවා. ඒක තමයි නිෂ්පාදකයට ලැබෙන වාසිය. හරි. ඉතින් මේවා අහලා නැහැ ඔය ප්‍රශ්නේ. මේකෙදි ඇති වෙනවා මේ සහනාධාරය දෙන එකේ අහිමි වෙන සුබ සාධනයක් ඒවා සමාජ පිරිවැය. ඒක සිද්ධ වෙන්නේ සහනාධාරය නිසා නිෂ්පාදනය වැඩි වෙනවා. ඒ කියන්නේ කටයුත්තට වැඩියෙන් සම්පත් යොදනවා. Q1 තමයි නියම ප්‍රමාණය. Q2 කියලා ඒගොල්ලෝ වැඩියෙන් හදන්නේ රජයේ සහනාධාරය දුන්න නිසා. මෙතන අධි නිෂ්පාදනයක් වෙනවා. ඒ වැඩිපුර සපයන ප්‍රමාණය නිසා ඇතිවන අකාර්යක්ෂමතාවය තමයි අහිමි වන සුබ සාධනය කියන්නේ. ඒ කියන්නේ බලන්නකෝ දැන් මෙතනදී මේ ප්‍රමාණය Q1 පැන්නට පස්සේ හරි දෙක පහුවෙච්ච ගමන් ඉල්ලුම් වක්‍රයට වඩා සැපයුම් වක්‍රය උඩින් යන්නේ නේද? මේ ඉල්ලුම් වක්‍රයෙන් තමයි භාණ්ඩේ මිල පෙන්වන්නේ ප්‍රයිස් එක. සැපයුම් වක්‍රයෙන් තමයි පෙන්වන්නේ ආන්තික පිරිවැය. ඒක ඔයා දන්නවා. ආන්තික පිරිවැයයි සැපයුම් වක්‍රය දෙකම එකයි. එතකොට Q1ට වඩා වැඩියෙන් හදනකොට මිලට වඩා විශාලයි. හරිද? මිලට වඩා උඩින් තමයි MC තියෙන්නේ. නේද? ඉල්ලුම් වක්‍රයට වඩා සැපයුම් වක්‍රය උඩින් තියෙන්නේ. කියන්නේ භාණ්ඩයේ මිලට වඩා භාණ්ඩයේ ආන්තික පිරිවැය වැඩි. ඒක අකාර්යක්ෂමතාවයක්. හරිද?
ඒ සමස්තයේ අකාර්යක්ෂමතාවයේ ප්‍රමාණය තමයි එතකොට අහිමි වන සුබ සාධනය කියලා අපි ගන්න. ඒ කියන්නේ මේ ත්‍රිකෝණීය වර්ගඵලය. හරිද? මේක තමයි අහිමි වන සුබ සාධනය. එතකොට අපි මේ රූප සටහන ඇඳලා පැහැදිලි කරාම ඒක හරි. අපි කියන්න ඕනේ සමතුලිත නිවැරදි සමතුලිත ප්‍රමාණයට වඩා වැඩියෙන් නිෂ්පාදනය වෙනවා. වැඩිපුර වෙළඳපොළට සපයන ප්‍රමාණය වැඩි වෙනවා. ඒක නිසා ඇති වෙන කාර්යක්ෂමතාවය තමයි අහිමි වන සුබ සාධනය කියලා. හරිද? ඊට පස්සේ දැන් ඔයාලට මේ උත්තරේ තියෙනවා මාකින් එකේ මම මේ ඒක පැහැදිලි කිරීමක් කරන්නේ. ඊට පස්සේ අපි බලමු බදුවල. බදුවලදී සැපයුම් වක්‍රේ වමට විතැන්වෙනවා. වෙළඳ පොලේ මිල ඉහළ යනවා. ප්‍රමාණය අඩු වෙනවා. හරිද? එතකොට මිල වැඩි වෙච්ච ටික බද්දෙන් පාරිභෝගිකයා ලබන ඒ කියන්නේ පාරිභෝගිකයට දරන්න වෙන බදු බර කලින් මිලට වඩා දැන් මිල වැඩිනේ. නිෂ්පාදකයට ලැබෙන ඇත්තටම ලැබෙන මිල හොයන්නේ දැන් P2 කියන මිලට වෙළඳ පොලේ වික්කට ඒකෙන් රජයට බදු අයින් කරන්න ඕන. ඒක නිසා නිෂ්පාදකයට ලැබෙන ඇත්ත මිල හොයන්නේ අපි මෙන්න මේ ප්‍රමාණය. අලුත් ප්‍රමාණය පරණ සැපයුම් වක්‍රයේ වදින තැන තියෙන මිල. P3 කියලා මම දැම්මා. ඒ කියන්නේ ඇත්තටම යාට ලැබෙන්නේ P3 කියන මිල. හරිද? P2 කියන මිලට වික්කට P3 කියන මිල තමයි අතේ ඉතිරි වෙන්නේ. කලින්ට වඩා යාට ලැබෙන මිල අඩු වුණා. ඒක තමයි නිෂ්පාදකයා දරන බදු බර. බද්දේ. එතකොට මේ P3 සහ P2 අතර පරාසය තමයි රජයේ බද්ද. මේකෙත් අර විදිහටම මේ කලින් ප්‍රමාණයට වඩා නව ප්‍රමාණය අඩුවීමක් සිද්ධ වෙනවා. ගැන අඩුවෙන් නිෂ්පාදනය වීමක් වෙනවා. වෙළඳ පොළට අඩුවෙන් සපයන බද්දක් නිසා. ඒ ප්‍රමාණය අඩුවීම නිසා හරිද? බලන්න Q එකට පස්සේ Q එකට වඩා අඩු ප්‍රමාණවලදී හොඳට බලන්න ඉල්ලුම් වක්‍රයට වඩා යටින් තමයි සැපයුම් වක්‍රය යන්නේ. කියන්නේ ඉල්ලුම් වක්‍රයෙන් තමයි භාණ්ඩේ මිල පෙන්වන්නේ. සැපයුම් වක්‍රයෙන් තමයි මොකද්ද? ආන්තික පිරිවැය පෙන්වන්නේ. ඒ කියන්නේ මිල විශාලයි ආන්තික පිරිවැයට වඩා. හරිද? ඒ අකාර්යක්ෂමතාවය. මොකද සමතුලිතයේදී සමතුලිත අවස්ථාවේදී මිල සමානයි MC වෙනවා. හරිද? වක්‍ර දෙකක පෙළතැනෙන. මේක තමයි කාර්යක්ෂමතාවය. සම්පත් යදවීමේ, සම්පත් බෙදා හැරීමේ කාර්යක්ෂමතාවයට අවශ්‍ය කොන්දේසිය නෙමෙයි. මේ P සමානයි MC. P වලට ආන්තික ප්‍රතිලාභ කියලා කියනවා. එතකොට මේක තමයි කොන්දේසිය. ඉතින් ඒ කොන්දේසිය නැති වෙනවනේ මේ වෙළඳ පොලේ තිබ්බ සමතුලිත ප්‍රමාණයට වඩා අඩුවෙන් හදනකොට. යන්නේ මේ වගේ තත්ත්වයක් ඇති වෙන නිසා අපි කියනවා ඒක අකාර්යක්ෂමතාවය. හරිද? එහෙනම් මේ මුළු අකාර්යක්ෂමතා ප්‍රමාණය තමයි මෙන්න මේ ත්‍රිකෝණයේ වර්ගඵලය. එතකොට මේක තමයි ඒ ත්‍රිකෝණයේ වර්ගඵලය තමයි එතකොට අහිමි වන සුබ සාධනය. නැත්තම් සමාජ පිරිවැය. නැත්තම් අපි ඒක කියන බද්ධක අධිබදු බර නේ. එතකොට මේ රූප සටහන ඇඳලා මේ දේ තමයි පැහැදිලි කරන්න ඕනේ. මේ ප්‍රමාණය අඩුවීමක් නිසා තමයි එහෙම අහිමි වන සුබ සාධනයක් ඇති වෙන්නේ. හරි. මම හිතන්නේ පැහැදිලි. දෙවෙනි ප්‍රශ්නේ. ඊට පස්සේ අහලා තියෙනවා මේකේ රෝම ඉලක්කම් 3 උපරිම මිල සීමාවන් පාරිභෝගික අතිරික්තයට නිෂ්පාදක අතිරික්තයට සහ සමස්ත ආර්ථික සුබ සාධනය මත ඇති කරන බලපෑම විශ්ලේෂණය කරන ලකුණු 6ක්. ඒකත් රූප සටහනක් ඇසුරෙන්න ඕනේ අපි කරන්න. හරිද? හරි. මොකද වෙන්නේ? අපි බලමු. උපරිම මිල පාලනයක් කියලා කියන්නේ පාරිභෝගිකයට සහන සලසන්න ආණ්ඩුව දැන් තියෙන මිලට වඩා පහළ මිලක් වෙළඳ පොලේ තීරණය කරනවා, නියම කරනවා. එතකොට මේ මිල තමයි ගෙවන්න ඕන උපරිම මිලේ භාණ්ඩය මිලට ගනිද්දී පාරිභෝගිකයා විසින්. ඊට වඩා වැඩියෙන් ගෙවනවා නම් ඒක නීති විරෝධී. උපරිම මිල පාරිභෝගිකයෙක්ගෙන් අය කරන්න පුළුවන් උපරිම මිල තමයි ඒක. හරිද?
ඔන්න බලන්න පැහැදිලි කිරීම. හරි. දැන් මෙහෙම සමතුලිත මිල තියෙද්දි රජයේ ඊට වඩා පහළ මිලක් පනවනවා. මේක තමයි උපරිම මිල. හරිද? උපරිම මිල. හරි. එහෙම කරපු ගමන් සැපියුම් කරුවෝ සැපියුම් ප්‍රමාණය අඩු කරනවා, ඉල්ලුම් කරුවෝ ඉල්ලුම් ප්‍රමාණය වැඩි කරනවා. මෙච්චරක භාණ්ඩ හිගයක් ඇති වෙනවා වෙළඳ පොලේ. කියන්නේ අධි ඉල්ලුමක් ඇති වෙනවා. තියෙන්නේ මෙච්චරයි. මේ අධි ඉල්ලුම නිසා මේ ප්‍රමාණය මේ මිලට වඩා වැඩි මිල ගණන් වලට විකිනෙන්න පුළුවන්. හරිද? මේ මිලට වඩා වැඩියෙන් විකිනෙනවා නම් අපි ඒකට කියනවා කළුකඩ වෙළඳ පොළ මිලකට විකිනෙනවායි කියලා. කළුකඩ මිලකට විකිනෙනවා. මේ කළුකඩ මිලෙත් යන්න පුළුවන් උපරිම තත්ත්වය තමයි. හරිද? මේ ප්‍රමාණය දිගේ ගිහිල්ලා ඉල්ලුම් වක්‍ර වැදුනහම මෙන්න මෙතෙන්ට එන මිල. මේක තමයි ඇති වෙන්න පුළුවන් උපරිම කළුකඩ මිල. හරිද? මිල පාලනය නිසා. P3 විතරක් නෙමෙයි කළුකඩ මිල කියන්නේ. P2 වලට වඩා වැඩි හැම මිලක්ම කළුකඩ මිලක්. ඒකට අර කලින් තිබ්බ සමතුලිත මිලක් කළුකඩ මිලක් බවට පත් වෙනවා. මොකද ආණ්ඩුවේ නියමිත මිල නෙමෙයි. හරි. දැන් මොකද වෙන්නේ? දැන් මේ අපෙන් අහන්නේ පාරිභෝගික අතිරික්තය, නිෂ්පාදක අතිරික්තය සහ මේ අහිමි වන සුබ සාධන ඊවට වෙන දේ නෙමෙයි. හරි. අපි මෙහෙම ඉංග්‍රීසි අකුරු ටිකක් දාගත්තොත් හරි. බලන්න පාලන මිලට පෙර පාරිභෝගික අතිරික්තය කීයද? මේ සමතුලිත මිලත් එක්කනේ ගන්න ABC. හරිද? ABC කියන කොටස් වලින් සමන්විතයි පාරිභෝගික අතිරික්තය. නමුත් මිල පාලනයට පසු පාරිභෝගික අතිරික්තය වෙන්නේ හොඳට බලා ගන්න. වෙළඳ පොලේ තියෙන්නේ මේ ප්‍රමාණය විකිනෙන්නේ මෙච්චරයි. හරිද? ඒක විකිනෙන්නේ අපි හිතමුකෝ උපරිම මිලටම කියලා P2 මිලට තමයි විකිනෙන්නේ. කළුකඩ මිලට නෙමෙයි. හරි. එහෙම බැලුවොත් පාරිභෝගික අතිරික්තයේ විදියට ගන්නෙ ඒක ත්‍රිකෝණයක් නෙමෙයි ළමයි ABD. හරිද? ABD. මොකක්ද උනේ වෙනස? ABC ABD වුණා. C වෙනුවට D ආවා. බලන්න. මේ තියෙන්නේ C පොඩි ත්‍රිකෝණයක්. D කියන්නේ චතුරස්‍රයක්. හරිද? පැහැදිලිවම පේනවා පාරිභෝගික අතිරික්තය කලින්ට වඩා වැඩි වෙනවා. මොකද අහිමි වුණේ C ඒ වෙනුවට D ආවනේ. ඒ D කියන කොටස වැඩි. ඒ කියන්නේ පාරිභෝගික අතිරික්තය වැඩි වෙනවා. හරිද? මේක කිසි ගැටලුවක් නැහැ. හරිද? නිෂ්පාදක අතිරික්තය බලන්න මොකද වෙන්නේ කියලා. පෙර නිෂ්පාදන අතිරික්තය. පෙර සමතුලිත මිලේදී DEF. හරිද? අලුත් එක බලමු. දැන් එයාට හම්බෙන්නේ P2 මිල නම් මේ ප්‍රමාණයට අලුත් නිෂ්පාදක අතිරික්තය F අකුර විතරයි. හරිද? පාලන මිලට පසු නිෂ්පාදන අතිරික්තය F අකුර විතරයි. මට පේනවා පැහැදිලිවම එයාට D සහ E අහිමි වෙනවා. හරි. D සහ E අහිමි වෙනවා. හැබැයි අපි බැලුවොත් ආර්ථික අතිරික්තය කියන්නේ මිල පාලනයට පෙර පාරිභෝගික අතිරික්තයයි නිෂ්පාදක අතිරික්තයයි එකතු වනේ ආර්ථික අතිරික්තය කියන්නේ ABC අනිත් එක DEF. හරිද? මේක තමයි ආර්ථික අතිරික්තය තිබ්බේ. හරිද? මෙන්න මේක. නමුත් දැන් මොකද වුනේ? පාරිභෝගික අතිරික්තය ABD බවට පත් වුණා. නිෂ්පාදක අතිරික්තය F වුණා. ඒ කියන්නේ අලුත් ආර්ථික අතිරික්තය නව ආර්ථික අතිරික්තය මොකද්ද? ABDF C සහ E නැති වෙලා යනවා. දැක්කද? එතකොට ආර්ථික අතිරික්තය C සහ E වලින් නැති වුණා කියන්නේ මේ උපරිම මිල පාලනයේ ඇතිවන අහිමි වන සුබ සාධනය තමයි C සහ E. අහිමි වූ සුබ සාධනය.
ඉතින් ඒකත් වෙන්නේ අකාර්යක්ෂමතාවයක් නිසා මේ දැන් මේ බලන්න. කලින් තිබ්බේ සමතුලිත ප්‍රමාණය Q1. දැන් Q2 දක්වා වෙළඳ පොලේ ප්‍රමාණය අඩු වෙනවා නෙමෙයි. සපයන ප්‍රමාණය අඩු වුණා. ඒ අඩුවීම නිසා තමයි මේ මෙහෙම C සහ E කියලා මෙහෙම ත්‍රිකෝණයක් මෙතන ඇති වෙන්නේ. නේද? එහෙනම් C සහ E තමයි අන්‍ය වූ සුභ සාධනය. ඉතින් ප්‍රස්ථාරය ඇඳලා මේ විදිහට අතිරික්ත වෙනස් වෙන විදිය පෙන්නලා ලිව්වනම් ඕක තමයි උත්තරේ. ඔයාලට උත්තරේ මම ඉවලක් තියෙන්නේ. මම මේ ගත්ත විදිහ තමයි පැහැදිලි කරේ. හරිනේ. එතකොට රෝම ඉලක්කම් තුනක් හරි. ඊට පස්සේ රෝම ඉලක්කම් 4 දීලා තියෙන්නේ ගානක් නේද? ඉල්ලුම් සහ සැපියුම් සමීකරණ දෙනවා. බලමුකෝ අපි ටිකක්. දියර කිරි සඳහා ඉල්ලුම් සමීකරණයේ සැපියුම් සමීකරණය දෙනවා. මුලින්ම අහනවා සමතුලිත මිල හා ප්‍රමාණය. හරිද? ඊට පස්සේ අහනවා ගොවීන්ට දෙනවලු රුපියල් 10ක සහන ආධාරයක් කිරි ලීටරයකට නේ. ඊට පස්සේ නව සමතුලිත මිල හා ප්‍රමාණය. ඕක බොහොම සරල දෙයක් අහන්නේ. මුලින්ම අපි අයන්න කොටසේ හරිද? මුලින්ම අහලා තියෙන සමතුලිත මිලනේ. මිලයි ප්‍රමාණයයි නේ. හරි. ඉල්ලුම් සමීකරණේ දීලා තියෙනවා 280 ඍණ 2යි p අරක ඍණ 220 ධන 3යි p හරි ඍණ 2යි p හා පැත්තට ගියා මේ පැත්තට ධන වෙලා එනවා 220 මේ පැත්ත එකතුව 500යි මේ පැත්ත 5යි p එතකොට දෙපැත්තම පහෙන් බෙදුවා සමතුලිත මිල 100යි මේ 100 අපි මේ සමීකරණ දෙකකින් එකකට ආදේශ කරාම සමතුලිත ප්‍රමාණය එනවා මම ඉල්ලුම් සමීකරණයට ආදේශ කරනවා රුපියල් 100 p තියෙන තැනට 100 දැම්මා එතකොට 80යි නේද ලීටර මිලියන 80ක් තමයි එතකොට සමතුලිත ප්‍රමාණය වෙන්නේ එතකොට ඒක හරි ඊට පස්සේ ආයන්න කොටසේ මේ ආයන්නනේ අපි කලේ හරිද ආයන්න කොටස කියන්නේ සහනාධාරයක් පනවනවලු හරිනේ මේ උත්තරේ ගන්න විදිය සහනාධාරයක් ලබා දුන්නාම ඒක බලපාන්නේ සැපයුම් සමීකරණයට කොහොමද තියෙන්නේ නේද අපි සහනාධාරය භාණ්ඩයේ මිලට එකතු කරනවා හරිද p ධන s s අකුරමී හරිද සහනාධාරය 10යි හරිනේ එතකොට අලුත් සැපියුම් සමීකරණය එනවා ඔන්න අලුත් සැපියුම් සමීකරණය ඊට පස්සේ අපි සාමාන්‍ය විදිහට සමතුලිතය හොයනවා ඉල්ලුම් සමීකරණයට මුකුත් වෙන්නේ නැහැ 280 ඍණ 2යි p මේක විතරයි වෙනස් වෙන්නේ අලුත් සැපියුම් සමීකරණේ අලුත් සමතුලිත මිල එනවා 94ක් සමතුලිත මිල 94යි ඔය 94 ඉල්ලුම් සමීකරණයට ආදේශ කරොත් එහෙම අලුත් සමතුලිත ප්‍රමාණය එනවා ඒක ඔයාලට හදන්න පුළුවන් 94 ආදේශ කරාම
එතෙන්ට එනවා අලුත් සමතුලිත ප්‍රමාණය 1 ලීටර් 92ක් ඉන්නේ මිලියන 92ක්. හරිද? ඕක තමයි සහනාධාරයෙන් පස්සේ මිල සහ ප්‍රමාණය. හරි. ඊට පස්සේ අහනවා ඊළඟ කොටසේ ඒ කියන්නේ යන්න කොටස මෙම තත්වය තුල මුළු සහනාධාරයේම කිරිගොවයින්ට හිමි වෙනවාද? නොයසේනම් කිරිගොවයින්ට සත්‍ය වශයෙන්ම හිමිවන්නේ සහනාධාරයෙන් කොපමණ ප්‍රතිශතයක්ද? සම්පූර්ණ සහනාධාරය හම්බ වෙන්නේ රුපියල් 10ක්නේ. කලින් මිල කීයද? කලින් මිල රුපියල් 100යි. හරිද? කලින් මිල එයාට ලැබුණේ 100යි. දැන් හම්බ වෙන මිල 94යි. හරිද? ඉතින් වෙළඳ ඒ කියන්නේ මෙහෙමයි. කලින් වෙළඳ පොලේ වික්කේ 100ට. දැන් විකුණන්නේ වෙළඳ පොලේ 94ට. හරිද? නමුත් රජය දෙනවනේ රුපියල් 10ක් සහනාධාරය ලීටරයකට. එතකොට මේ සහනාධාරය 10 එකතු වුණාම දැන් එයාට හම්බ වෙනවා 104ක්. හරිද? කලින් ලැබුණේ 100යි දැන් 104ක් හම්බ වෙනවා. වෙළඳ පොලේ මිල අඩු වෙනවා සහනාධාරය නිසා. නමුත් රජය වෙනම රුපියල් 10ක් දෙනවනේ යාට. එතකොට 104ක් එයාගේ අතට ලැබෙනවා. කලින් ලැබුණේ 100යි. ඉතින් වැඩිපුර හම්බෙන්නේ 4යි කලින්ට වඩා. මුළු සහනාධාරයේම හම්බෙලා නැහැ යාට. රුපියල් 10ක් නේ මුළු සහනාධාරය. අහනවා කොච්චර ප්‍රතිශතයක්ද කියලා ඒක යාට හම්බෙන කොටස. රුපියල් 4යි හම්බෙන්නේ. ඒක ප්‍රතිශතයක් ලෙස දක්වන්න දෙන්නේ. නේද? කොහොමද? රුපියල් 4යි. මුළු සහනාධාරයේ රුපියල් 10යි. ඒක 100ට ගාණක් විදියට ප්‍රතිශතයක් ලෙස. 140යි. ඔන්න කියන්න කොටසේ උත්තරේ. සහනාධාර මුදල මුළු සහනාධාරයෙන් බෙදුවා වැඩි කරා 100. හරි. අපි ගත්තේ කලින් සමතුලිත මිල බැලුවා නේද? අලුතෙන් ලැබෙන සමතුලිත මිලයි අර සහනාධාරය එකතු කරාම තමයි 104 එන්නේ යාට ලැබෙන මිල. එතකොට රුපියල් 4ක් යාට ලැබෙනවා කලින්ට වඩා. ඒක තමයි සහනාධාරයෙන් යාට ලැබෙන මුදල. හරිනේ. එහෙනම් ඇත්තටම මහා අමාරු ප්‍රශ්නයක් නෙමෙයි අහලා තියෙන්නේ 2024 ලකුණු 20ම ගන්න පුළුවන්. ඉතින් අපි හිතමුකෝ ලකුණු 16ක් 17ක් හරි ගත්තයි කියලා. ඒ හොඳටම ඇති. හරිනේ. එහෙනම් අපි තව ප්‍රශ්නයක් කතා කරමු පස්සේ. මේකේ උත්තර සහ ප්‍රශ්න මම ඔයාලට එවලා තියෙන්නේ. එතකොට ඒක ඔයාලට බැලුවහම තේරෙනවා මම මේ කලේ පැහැදිලි කිරීමක් ප්‍රශ්න උත්තරේ කොහොමද ගන්නෙ කියලා.